විවස්ථාදායක සභාව එළඹෙන ඔක්තෝබර් මාස 9 වෙනිදා යලි රැස්වීමට නියමිතව තිබෙනවා. එහි සමාජික විජිත හේරත් මන්ත්‍රීවරයා පැවසුවේ ස්වාධීන කොමිෂන් සභාවලට සමාජිකයින් පත් කිරීම සම්බන්ධයෙන් අවධානය යොමු කෙරෙනු ඇති බවයි. විවස්ථාදායක සභාව පසුගිය 23 වෙනිදා රැස් වී ස්වාධීන කොමිෂන් සභාව සඳහා සමාජිකයින් පත් කිරීම පිළිබඳ මූලික එකඟතාවන්ට පැමිණි බව විජිත හේරත් මන්ත්‍රීවරයා පවසනවා. ස්වාධීන කොමිෂන් සභාවලට පුද්ගලයන් පත් කර ගැනීම පිළිබඳව සාකච්ඡා වුණා. ඒ වගේම ඒ බඳවා ගැනීමේදී අවශ්‍ය කරන නිර්ණායක පිළිබඳව සාකච්ඡා කරා. ලබන මාසයේ මුල් කාල සීමාව තුළ ස්වාධීන කොමිෂන් සභාවලට පුද්ගලයන් බඳවා ගන්න තීන්දුව කරා. නැවත වතාවක් ව්‍යවස්ථාදායක සභාව ඔක්තෝබර් මාසයේ 9 වෙනිදා උදේ 10ට පාර්ලිමේන්තුවේදී රැස් වෙන්න අපි තීන්දුවක් ගත්තා. ව්‍යවස්ථාදායක සභාවේ පළවෙනි දවසේ මූලික කටයුතු උනේ ස්වාධීන කොමිෂන් සභාව සඳහා නම් ඉදිරිපත් කර ගැනීමත් ඒ සඳහා නාම යෝජනා කැඳවීමත් ඒ පත් කිරීමට අදාළ නිර්ණායක සකස් කර ගැනීමත් පිළිබඳව තමයි පළමු දවසේ සාකච්ඡා කරට ගනු ලැබුවේ. ඊළඟ දවසේදී ඒ අය බඳවා ගැනීම පිළිබඳව කටයුතු සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. හෙට දිනයට යෙදෙන සංචාරක දිනය නිමිත්තෙන් වැඩසටහන් රැසක් ක්‍රියාවට නංවන බව සංචාරක ක්‍රිස්තියානි ආගමික කටයුතු අමාත්‍ය ජෝන් අමරතුංග මහතා පවසනවා. හෙට පොහොය දිනයේ හේතුවෙන් සංචාරක දිනය අද සැමරීමට පියවරගත් බවයි අමාත්‍යවරයා පවසන්නේ. අමාත්‍යාංශයේ තියෙන ව්‍යාපෘති කීපයක්. මේ එකක් තමයි අලියාමසාගාරයට සංචාරක බස් සේවය ආරම්භ කළේ. ගලදාරියේ තියෙනවා මේ රටට සංචාරකයෝ කියන නැව් ව්‍යාපාරය. ඒකට කියන්නේ cruise ships කියලා. ඒවා ගෙදීමේ සරණ අපි මේ රටේ දියුණු කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. නැව්වලේ සංචාරකයෝ ගෙන්නගෙන දවස් කීපයක් පරිගණනවා. සංචාරක ප්‍රතිපත්තිය දැන් පිළියෙල කරගෙන යනවා. අවුරුදු 5කට ක්‍රියාත්මක කරන්න. ඒකේ තියෙනවා විවිධ තීම් ආදිවාසී. අපි කොහොමද මේ කරගෙන යනවා මේ රටේ සමාජ සුබසාධන සංවිධාන සමග එක් වී ජනතාවට සේවය කිරීමට තමා සූදානම් බව වාරිමාර්ග හා ජල සම්පත් කළමනාකරන අමාත්‍ය විජිත් විජේමුනි සොයිසා මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ වැල්ලවාය තෙලුල්ල ප්‍රදේශයේ පැවති උත්සවයකට සහභාගී වෙමින්. මම හිතනවා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ මෛත්‍රී සහගත කරුණාව තුළ ඒ ඇමතිකම ලැබෙන්න ඇත්තේ කතරගම දෙවියන්තුරුන්ගේ බලයෙන් කියලා මම විශ්වාස කරනවා. මම හිතනවා ඒ දේ කරන්න අර්ථචර්යා පදනම ලොකු ශක්තියක් වෙයි. මම සූදානම් ඒ අයත් සමග එකතු වෙලා වැඩ කරන්න. ඒකතු වෙලා වැඩ කරනකොට විශේෂයෙන් මට තියෙන අත්දැකීම් හැටියට මම පහුගිය කාලේ මගේ යුමද්දගතාවෙන් මම මහන මැෂින් ගෙනාවා. බෙදන්න දුන්නා අපේ කාන්තා නායිකාවක. හැබැයි මට කනක් ඇහෙන්න හම්බුනේ නැහැ. හැමෝම බැන්න. ඒතකොට දැන් අපට මේ වගේ සංවිධාන තියෙනකොට මේ සංවිධාන තුල ණය ලබා දීම පමණක් නෙමෙයි අපේ උපකරණ ලබා දීලා මේ අයගේ දක්ෂකම් සුදුසුකම් මෙවැනි ආයතන වලින් පරීක්ෂා කරලා බලලා මේ දුප්පත් ජනතාවට පක්ෂ ભેදයක් නැතුව මේ වගේ ආයතනයක් මැදිහත් වෙලා ඒ මඟ පෙන්වීම කරනවා නම් අපට පුළුවන් මුදල් යොදවලා අපි මේ අයගේ යම්කිසි ස්වයං රැකියාවකට නිරත කරන්න අවශ්‍ය උපකරණ ලබා දෙන්න අපට පුළුවන්කම තියෙනවා. විරාමෙන් පසුව නැවතත් අද දෙරණ සමගින් අවිස්සාවේල්ල කොළඹ පරණ පාර හංවැල්ල ප්‍රදේශයේ සිදු වූ රියානතුරකින් පුද්ගලයෙකු මිය ගොස් තිබෙනවා. බස් රථයක් ටිපර් රථයක ගැටුණු අවස්ථාවේදී අදාළ ටිපර් රථය ගැටීමෙන් මෙම පුද්ගලයා මෙලෙස අනතුරට පත්වී ඇති බවයි පොලිසිය පැවසුවේ. අනතුරෙන් තුවාල ලැබූ උපදිකයා අවිස්සාවේල්ල රෝහලට ඇතුළත් කිරීමෙන් පසු මිය ගොස් ඇති බව සඳහන්. මිය ගොස් ඇත්තේ ඉහළ හංවැල්ල ප්‍රදේශයේ පදිංචිව සිටි 89 හැවිරිදි පුද්ගලයෙක්. මලසිරුර අවිස්සාවේල්ල රෝහලේ තැන්පත් කර ඇති අතර පශ්චාත් මරණ පරීක්ෂණය අද සිදු කිරීමට නියමිතයි. අනතුර සම්බන්ධයෙන් බස් රථයේ සහ ටිපර් රථයේ රේතුරන් අත්අඩංගුවට ගෙන ඇති අතර අද අවිස්සාවේල්ල මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. දැන් සිව්දෙස විශේෂාංගය. රුපියල් ලක්ෂ 50ක් වටිනා සොරකම් කරන ලද භාණ්ඩ තොගයක් සොයා ගැනීමට හොරණ පොලිසියේ නිලසුනකයා වන ග්‍රේරෝ සමත් වී තිබෙනවා. මෙලෙස සොයාගත් භාණ්ඩ තොගය හොරණ ප්‍රදේශයේ විවිධ ව්‍යාපාරික ස්ථානවලින් සොරාගත් භාණ්ඩ වන අතර ඒ සමග එක් සැකකරුවෙක්ද අත්අඩංගුවට ගැනුණා. වැල්ලවාය තෙලුල්ල ප්‍රදේශයේ රතුරුණු වගහවේ නියුතු ගොවීන් තම අස්වැන්න නිසිමිලකට විකුණා ගැනීමට නොහැකි වීම හේතුවෙන් දැඩි අපහසුතාවයන්ට පත්ව තිබෙනවා. රතුළුණු කිලෝවක් නිෂ්පාදනය සඳහා ගොවීන්ට රුපියල් 50-55 අතර ප්‍රමාණයක් වැය වුවත් මේ දිනවල රතුළුණු කිලෝවක මිල රුපියල් 20-35 අතර බවයි ගොවීන් පවසන්නේ. මේ හේතුවෙන් ගොවීන් අදාළ බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ අතර මැදියන්ට පැමිණ රතුළුණු මිලදී ගැනීමට හැකිවන පරිදි ආර්ථික මධ්‍යස්ථානයක් ලබා දෙන ලෙසයි.
විදුලි කාන්දු වීමක් හේතුවෙන් නැති වූ ගින්නකින් හලාවත නගරයේ පවත්වාගෙන ගිය වාහන අලුත් වැඩයක් කරන ස්ථානයත් සම්පූර්ණයෙන්ම විනාශ වී තිබෙනවා. ගින්නෙන් අදාළ ව්‍යාපාරිකයාට සිදු වූ පාඩුව රුපියල් ලක්ෂ 10කට අධික බවයි තක්සේරු කර ඇත්තේ. මීට දින කිහිපයකට පෙර ගාලුමුදුර මුහුදු තීරයේ සැරිසරමින් සිටි කිඹුලෙක් පිළිබඳ තොරතුරු වාර්තා වීමත් සමග නාවික හමුදාව සහ වෙරළ ආරක්ෂණ අධිකාරී නිලධාරීන් අදාළ කිඹුලා සෙවීමට ඊයේ පස්වරුවේ විශාල මෙහෙයුමක් දියත් කළා. එසේ වුවත් අදාළ කිඹුලා අල්ලා ගැනීමට නොහැකි වූ බවයි නාවික හමුදාව පවසන්නේ. අම්පාර ලාහුගල ප්‍රදේශයේ කුමන ජාතික වනෝද්‍යානයේ ඇතුන් දෙදෙනෙක් අතර ඇති වූ ගැටුමකින් එක් ඇතෙක් මියගොස් ඇති අතර අනෙක් ඇතා තුවාල ලබා තිබෙනවා. නැගෙනහිර පළාත් වනජීවී අධ්‍යක්ෂවරයා සඳහන් කළේ මියගිය ඇතා වයස අවුරුදු 25ක් පමණ වන බවයි. සුනාමි අනතුරින් නිවාස අහිමි වූවන් වෙනුවෙන් සෞදි අරාබි රජයේ මුදල් ප්‍රතිපාදනයක් යටතේ ඉදිකරනු නිවාස 60ක් ඊයේ ජනතා අයිතියට පත් කෙරුණා. ඒ පුනරුත්ථාපන සහ නැවත පදිංචි කිරීමේ නියෝජ්‍ය අමාත්‍ය MLAM හිස්බුල්ලා මහතාගේ ප්‍රධානත්වයෙන් හඟුරංකිත ප්‍රදේශයට ඊයේ පස්වරුවේ ඇදහැරුණු වර්ෂාවත් සමග ඇති වූ විදුලි සැර වැදීමකින් එක් පුද්ගලයෙක් තුවාල ලබා රෝහල්ගත කර තිබෙනවා. එම ප්‍රදේශයේ නිවාස ගණනාවක විදුලි උපකරණ රැසක්ද මේ හේතුවෙන් විනාශ වී ඇති බවයි අද දෙරණ වාර්තාකරු සඳහන් කළේ. මහනුවර සිල්වෙස්ටර් විදුහල්ට 75 වසරක් පිරීම නිමිත්තෙන් සංවිධානය කරන වැඩසටහන් මාලාව පිළිබඳ මාධ්‍ය දැනුවත් කිරීමේ සාකච්ඡාවක් ඊයේ කැන්ඩි සිටි සෙන්ටර් හිදී පැවැත්වුණා. යනුව විද්‍යාලීය ආදේශ සංගමය විසින් සංවිධානය කරන මෙම වැඩසටහන් මාලාවේ විද්‍යා සහ තාක්ෂණික ප්‍රදර්ශනයක්, බාලදක්ෂ ජම්බූරියක් මෙන්ම සංවත්සර දින පාගමනක්ද පැවැත්වීමට නියමිතයි. දැන් විදේශ පුවතක්. එළඹෙන ඔක්තෝබර් මාස 25 වෙනිදා සිට යුක්‍රේනය විසින් රුසියාවට අයත් සියලු ගුවන් යානා එරටට ඇතුල් වීම තහනම් කිරීමට සූදානම් වනවා. යුක්‍රේනයේ නැගෙනහිර ප්‍රදේශයේ ක්‍රියාත්මක වන කැරලි කණ්ඩායම් සඳහා සහාය ලබා දීම හේතුවෙන් මෙම තහනම පනවන බවයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ. මේ අනුව යුක්‍රේනයට ඇතුළු වන සියලුම රුසියානු ගුවන් යානා තහනම් කිරීමට පේබර ගන්නා බව යුක්‍රේන අග්‍රාමාත්‍යවරයා මාධ්‍ය හමුවේ පවසා තිබෙනවා. ඒ අනුව යුක්‍රේනයට ගමන් ගන්නා රුසියානු ප්‍රධාන ගුවන් යානා වන ඒරෝෆ්ලොට් සහ ට්‍රාන්ස් ඒරෝ ගුවන් යානා සඳහා මෙම තහනම් බලපාන බවයි වාර්තා වන්නේ. එමෙන්ම යුක්‍රේනයට පැමිණ රුසියාව වෙත ගමන් ගන්නා ගුවන් යානා තුල හමුදා නිලධාරීන් ගමන් ගන්නේ නම් හා යුද උපකරණ ප්‍රවාහනය සිදුවන්නේ නම් එම ගුවන් යානාද යුක්‍රේනයට පැමිණීම තහනම් වනු ඇති. කෙසේ වෙතත් රුසියාව පවසන්නේ යුක්‍රේනයේ මෙම තහනම් පැනවීම උමතුවක් බවයි. දැන් ක්‍රීඩා පුවත් 2015 ලෝක කුසලාන රග්බි තරඟාවලියේ 7 වන දිනය අදයි. ඊයේ පැවති තරඟයෙන් ජෝර්ජියාව පරදා ජය හිමි කර ගන්නට ආජන්ටිනාව සමත් වුණා. ඊයේ දිනේ තරඟය පැවැත්ුණේ ජෝර්ජියා කණ්ඩායම සහ ආජන්ටිනා කණ්ඩායම අතරයි. තරගයේ පළමු අර්ධයේදී ලකුණු 14ට 9ක් ලෙස ආජන්ටිනාව ඉදිරියෙන් සිටියා. දෙවන අර්ධයේදී තවත් ලකුණු 40ක් රැස් කර ගන්නට ආජන්ටිනාව සමත් වුවත් දෙවන අර්ධයේදී ලකුණු ලබා ගැනීමට ජෝර්ජියාවට හැකි වුණේ නැහැ. ඒ අනුව ලකුණු 54ට 9ක් ලෙස එම තරගයේ ජය හිමි කර ගන්නට ආජන්ටිනා කණ්ඩායම සමත් වුණා. බ්‍රිතාන්‍ය ගෘහස්ත පාපැදි ශුරතාවලිය මේ දිනවල පැවැත්වෙනවා. බ්‍රිතාන්‍ය පාපැදි ශූරී ලෝරා ක්‍රොට් එහි කාන්තා කේවල ශුරතාව දිනාගත්තා. ලෝරා ට්‍රොට් දෙවරක් ඔලිම්පික් පදක්කම්ලාභී පාපැදි ක්‍රීඩිකාවක් වන අතර වර්තමාන බ්‍රිතාන්‍ය ජාතික පාපැදි ශූරිය වන්නේ දැයි. ඇය බ්‍රිතාන්‍ය ගෘහස්ත පාපැදි ශූරතාවලියේ ඊයේ පැවති කාන්තා කේවල ඉසව්ව ජයගත්තේ නව ජාතික වාර්තාවක්ද සමගින්. මේ ඉසව්වේ ජාතික වාර්තාවට මීට පෙර හිමිකම් කීවේ දැයි. ස්කොට්ලන්ත ක්‍රීඩිකා කැති එච්බාල්ඩ් එහි දෙවන ස්ථානය දිනාගත්තා. ඒ සමගින් අද දෙරණ මධ්‍යහන පුවත් විකාශය නිමාවට පත් වෙනවා. සුබ දවසක්.